And now, live at 12. ආයුබෝවන් ඔබ අදත් එක්වන්නේ ලංකාවේ අංක එකේ සමබර තොරතුරු ප්‍රකාශය ලයිව් at 12 සමගින්. අද ලයිව් at 12 තුලින් ඔබ හමු වන මම මංජුල වීරසිංහ. මම ෆාතිමා නස්රින්. අදත් මුල්ම අවධානය ප්‍රධාන පුවත් සිරස්තල වෙතයි. මිනුවන්ගොඩ ඇඟලුම් කම්හල් පොකුරේ ආසාදිතීන් ගණන 1307ක් දක්වා ඉහළට. සෞඛ්‍ය ආරක්ෂිත ක්‍රමවේද අනුගමනය කරමින් උසස් පෙළ විභාගය ආරම්භේ. හෙට සිට ගම්පහ සහ කොළඹ රජයේ රෝහල්වල සායන රෝගීන්ට ඖෂධ නිවසටම. හිටපු ජනපති අදත් පාස්කු කොමිසම හමුවට පැමිණෙයි. නිරෝධායන ඇඳරි නීතිය කඩ කළ තවත් 19ක් අත්අඩංගුවට. දින 28කට වැඩි කාලයක් ජංගම දුරකථන තිරයේත් කොවිඩ් වෛරසය රැඳී ඇති බවට හෙළිදරව්වක්. COVID-19 සෞඛ්‍ය මාර්ගෝපදේශවලට අනුකූලව අධ්‍යයන පොදු සහතික පත්‍ර උසස් පෙළ විභාගය අද පෙරවරුවේ ආරම්භ වුණා. විභාගය අද දිනේ සිට නොවැම්බර් මාස 6 වෙනි දින දක්වා දිවයින පුරා පිහිටි විභාග මධ්‍යස්ථාන 2648කදී පැවැත්වෙනු ඇති. මෙවර උසස් පෙළ විභාගය සඳහා අපේක්ෂකින් 3,62,824 දෙනෙකු සුදුසුකම් ලබා තිබෙනවා. COVID-19 අවදානම හමුවේ නිරෝධායන ඇඳරි නීතිය ක්‍රියාත්මක පොලිස් බල ප්‍රදේශවල උසස් පෙළ විභාගය සඳහා පෙනී සිටින ශිෂ්‍ය ශිෂ්‍යාවන්ට පාසල් 12ක් අතිරේක විභාග මධ්‍යස්ථාන ලෙස නම් කර ඇති බව විභාග කොමසාරිස් ජෙනරාල් සනත් පූජිත මහතා සඳහන් කළා. ඒ අනුව බුලුගහගොඩ ශ්‍රී විජය මහාවිද්‍යාලය, මිරිස්වත්ත කැප්පිටිපොළ මහාවිද්‍යාලය, කිරිඳිවැල මහාවිද්‍යාලය, වැලිවේරිය මධ්‍යම බණ්ඩාර විද්‍යාලය, දොම්පේ සියනෑ ජාතික පාසල, නිටමුව බෞද්ධ විද්‍යාලය යන පාසල් මෙලෙස විශේෂ විභාග මධ්‍යස්ථාන ලෙස නම් කර තිබෙනවා. මීට අමතරව කල්ලෙලිය සිරි විද්‍යාකීර්ති කනිෂ්ඨ විද්‍යාලය, කොටුගොඩ රාහුල විද්‍යාලය, දිවුලපිටිය දුනගහ රණසිංහ මහාවිද්‍යාලය, මූකලංගමුව බණ්ඩාරනායක මහාවිද්‍යාලය, දෙහියාගත හෝලි රොසරි විද්‍යාලය සහ කිරිල්ලවල මධ්‍ය මහාවිද්‍යාලය මෙලෙස නම් කර ඇති අතිරේක විභාග මධ්‍යස්ථානයි. ඒකම මතක තියාගන්න ඕන අපේ දරුවන් කොතරම් උසස් විභාගයක් කරා වුණත් සමහර වෙලාවට මේ කාලසටහන වරද්දගෙන එනවා. උදේ තියෙන විෂයට හවසට එනවා. එහෙම කරන්න එපා. බොහොම ප්‍රවේශමෙන් මේ කටයුත්ත සඳහා යොමු වන්න. විශේෂයෙන් සෞඛ්‍ය අමාත්‍යාංශයේ නිර්දේශ සඳහා ප්‍රමුඛ අවධානය යොමු කළ යුතු බව මම අවධාරණය කරනවා. විභාග කාර්ය මණ්ඩලය අනිවාර්යයෙන්ම මුඛ ආවරණ පැළඳිය යුතුයි. එසේ වුවද දරුවන්ට පාසලට ඒමේදී සහ පාසලෙන් පිටවීමේදී පමණයි අපි මුඛ ආවරණ පැළඳීමට උපදෙස් දෙන්නේ. විභාග ශාලාවේදී එසේ කළ යුතු වන්නේ නැහැ. විභාග මධ්‍යස්ථාන තුළ විෂ බීජහරණ කටයුතු, මුඛාවරණ පැළඳීම්, දෑත් සේදීම, පුද්ගල දුරස්ථභාවය ඇතුළු සෞඛ්‍ය ආරක්ෂිත උපදෙස් අනුගමනය කිරීම අනිවාර්ය වූ අතර බොහෝ සිසුන් එම උපදෙස් අනුගමනය කරමින් තම පාසල වෙත පැමිණි ආකාරයක් දක්නට ලැබුණා. විභාගයේ පැවැත්වීම ගැන මොකද හිතෙන්නේ පුතා? සතුටුයි. කල්ගියා නම් තවත් මානසිකයක් තමයි. තව කල්යන්න තියෙන්නේ කොහොමද? ඇත්තටම හොඳයි කල්යන්නත් තිබ්බේ. සිසුන් ප්‍රවාහනයේදී විශේෂ සෞඛ්‍ය ආරක්ෂිත ක්‍රමවේද අනුගමනය කිරීමටත් සෞඛ්‍ය බලධාරීන් ප්‍රවාහන බලධාරීන් සමග සම්බන්ධ වෙමින් විශේෂ වැඩසටහනක් ක්‍රියාත්මක කිරීමටද පියවරගෙන තිබුණා. මේ අතර අනුරාධපුර පුත්තලම ප්‍රධාන මාර්ගයේ 38 කණුව ප්‍රදේශයේ පාලමක් මතින් ගමන් කරමින් තිබූ ගල්ලඹරණ යන්ත්‍රයක් පැටවූ බර වාහනයක් අද උදෑසන එම පාලම මත සිරවීම හේතුවෙන් උසස් පෙළ විභාගයට පෙනී සිටින සිසුන් හා කාර්යාල සේවකින් දැඩි අසීරුතාවකට පත්ව තිබෙනවා. අප වාර්තාකරු පැවසුවේ අනුරාධපුර පොලිසිය මැදිහත් වීමෙන් ඔවුන් විකල්ප මාර්ග වලින් අදාළ පාසල් වෙත යැවීමට කටයුතු කළ බවයි. මේ අතර විභාග සම්බන්ධයෙන් යම් ගැටලුවක් වේ නම් විභාග දෙපාර්තමේන්තුවේ 1911 ශනික ඇමතුම් අංකයට හෝ 0112 784 208 සහ 0112 784 537 යන දුරකථන අංක ඔස්සේ දැනුම් දිය හැකි බවද විභාග දෙපාර්තමේන්තුව නිවේදනය කළා. සියලුම ආයුධම්කරුවන් වෙත ප්‍රවේශ පත්‍ර නිකුත් කර ඇති අතර නිරෝධායන ඇඳරි නීතිය බලපැවැත්වන ප්‍රදේශවල සිසුන්ට විභාග ප්‍රවේශ පත්‍ර ඇඳරි නීති බලපත්‍රයක් ලෙස භාවිතා කළ හැකි බව පොලිස් මාධ්‍ය ප්‍රකාශක නියෝජ්‍ය පොලිස්පති නීතිඥ අජිත් රෝහණ මහතා සඳහන් කළා. නමුත් අපි නිරන්තරයෙන් ඉල්ලා සිටින්නේ මේ විභාගයට පෙනී සිටින ශිෂ්‍ය ශිෂ්‍යාවන්ගෙන් විභාගය අද පටන් ගන්නවා. දින කීපයක් පැවැත්වෙනවා. විභාගයට යන හැම අවස්ථාවකදීම මුඛ ආවරණයක් පළඳින්න, හැම වෙලෙම අපිරිසුදු කරගන්න, ගෙදරින් යනකොට අපිරිසුදු කරගන්න, විභාග මධ්‍යස්ථානයේ ගාවට ගිහිල්ලා අපිරිසුදු කරගන්න, විභාග ඉවර වෙලා අපිරිසුදු කරගන්න, නැවත ගෙදර ඇවිල්ලා අපිරිසුදු කරගන්න. ඒකම විභාග මධ්‍යස්ථානයේ අසල කණ්ඩායම් හැටියට එකතු වෙන්න එපා. හුදෙකලාවම ඉන්න උත්සාහ කරන්න. කණ්ඩායම් හැටියට එකතු
වෙලා එන ඉලක්ක ප්‍රශ්න සාකච්ඡා කරන්න විභාග ඉවරනාට පස්සේ උත්තර ලියපු විදිය සාකච්ඡා කරන්න යන්න එපා. මේ තත්ත්වය ඊටම අවදානම් සහගත තත්ත්වයක්. යම් කිසි විදියකින් මෙවැනි උපදෙස් පිළිගන්නේ නැතුව ඔබට කොවිඩ් තත්ත්වයක් ඇති වුණොත් තව අවුරුද්දක් බලන් ඉන්න වෙනවා විභාගෙට පෙනී හිටින්න. ඒ නිසා මේ තත්ත්වය හොඳට අවබෝධ කරගෙන කටයුතු කරන්න. තවත් COVID-19 ආසාදිතයින් 124 දෙනෙක් අලුතින් හඳුනා ගැනීමත් සමග මෙරට සමස්ත ආසාදිතයින්ගේ සංඛ්‍යාව 4752ක් දක්වා ඉහළ ගොස් තිබෙනවා. ඒ අනුව මිනුවන්ගොඩ බ්‍රැන්ඩික්ස් පොකුරේ ආසාදිතයින් සංඛ්‍යාවද 1307ක් දක්වා ඉහළ ගියා. ඊයේ දිනේ තවත් COVID-19 රෝගීන් 124 දෙනෙකු මෙරටින් හඳුනාගත්තා. අලුතෙන් වාර්තා වූ ආසාදිතයින් 124 දෙනාගෙන් 121 දෙනෙකුම මිනුවන්ගොඩ බ්‍රැන්ඩික්ස් කර්මාන්තශාලාවේ නිරෝධායනයට ලක්වෙමින් සිටි කාර්ය මණ්ඩල සමාජිකයින්. ඒ අනුව මිනුවන්ගොඩ බ්‍රැන්ඩික්ස් පොකුරද 1307ක් දක්වා ඉහළ ගියා. එමෙන්ම විදේශයන්හි සිට පැමිණි 3 දෙනෙකුද COVID-19 ආසාදිතයින් බවට ඊයේ හඳුනා ගනුණා. කුවේට් සිට පැමිණි 2 දෙනෙකු සහ ඕමානයේ සිට පැමිණි එක් අයෙකු මෙලෙස ආසාදිතයින් බවට තහවුරු වී තිබෙනවා. මේ වන විට මිනුවන්ගොඩ සෞඛ්‍ය වෛද්‍ය අධිකාරී බල ප්‍රදේශය තුළ පමණක් COVID-19 ආසාදිතයින් 600කට ආසන්න සංඛ්‍යාවක් වාර්තා වී ඇති බව එම සෞඛ්‍ය වෛද්‍ය කාර්යාලය ප්‍රකාශ කළා. එමෙන්ම කටුනායක ආයෝජන කලාපයෙන් මේ වන විට ආසාදිතයින් 18 දෙනෙකු වාර්තා වී තිබෙනවා. මේ අතර නිදහස් වෙළඳ කලාප සහ පොදු සේවක සංගමයේ නිවේදනයක් නිකුත් කරමින් මිනුවන්ගොඩ බ්‍රැන්ඩික්ස් කර්මාන්තශාලාවේ පවතින වසංගත තත්ත්වය සම්බන්ධයෙන් ස්වාධීන විමර්ශනයක් සිදු කරන ලෙස ඉල්ලීමක් කර තිබෙනවා. අදාළ වෛරසය එම කර්මාන්තශාලාවට විශාඛපට්නම්හි සිට පැමිණි ශ්‍රී ලාංකිකයින්ගෙන් හෝ ඉන්දිය ජාතිකයින්ගෙන් පැමිණි බවට එල්ලවන චෝදනා සත්‍යද අසත්‍යද යන සම්බන්ධයෙන් විමර්ශනයක් සිදු කළ යුතු බවයි එම සංගමය පෙන්වා දෙන්නේ. කෙසේ වෙතත් බ්‍රැන්ඩික්ස් සමාගම යලි නිවේදනයක් නිකුත් කරමින් අවධාරණය කරන්නේ ඉන්දියාවේ සිට ශ්‍රී ලංකාවට ගෙන්වාගත් සියලු කාර්ය මණ්ඩල සමාජිකයින්ගේ සහ ඔවුන්ගේ පවුල්වල සියලු දෙනා නිරෝධායන ක්‍රියාවලිය අනුගමනය කළ බවයි. ඒ බව තහවුරු කරමින් සෞඛ්‍ය බලධාරීන් තහවුරු කරන ලද සහතික ඉදිරිපත් කිරීමට සූදානම් බවද අදාළ නිවේදනය මගින් එම සමාගම පෙන්වා දෙනවා. ජූනි මාස 25 අගෝස්තු මාස 8 සහ සැප්තැම්බර් මාස 22 වනදා ඉන්දියාවේ විශාඛපට්නම්හි තම කර්මාන්තශාලාවල සිට 341 දෙනෙකු ගෙන්වාගත් බවත් ඔවුන් PCR පරීක්ෂණ සහ දින 14ක අනිවාර්ය නිරෝධායන ඇතුළු රජයේ නිර්දේශිත සියලු නිරෝධායන පිළිවෙත් අනුගමනය කර තිබෙන බවත් බ්‍රැන්ඩික්ස් ආයතනය නිකුත් කළ නිවේදනයේ සඳහන්. එමෙන්ම එම සේවකීන් තවත් දින 14ක් ස්වයං නිරෝධායනයට ලක් කෙරුණු බවයි බ්‍රැන්ඩික්ස් සමාගම අවධාරණය කරන්නේ. පසුගිය මාස 2ක කාලය තුළ මිනුවන්ගොඩ බ්‍රැන්ඩික්ස් කර්මාන්තශාලාවට ඉන්දියාවේ සිට පැමිණි කිසිවෙකුත් ඇතුළු නොවූ බවත් එම කර්මාන්තශාලාව ඉන්දියාවෙන් කිසිදු ඇනවුමක් බාර නොගත් බවත් එම නිවේදනයේ සඳහන්. පවතින තත්ත්වය සැලකිල්ලටගෙන විදේශයන්හි සිටින ශ්‍රී ලාංකිකයින් මෙරටට ගෙන්වීම තාවකාලිකව අත්හිටුවන බවයි යුද හමුදාපති ලුතිනන්ට් ජෙනරල් ශවේන්ද්‍ර සිල්වා මහතා ස්වර්ණවාහිනී පත්තරේ වැඩසටහනට එක්වෙමින් පැවසුවේ. අපි මුලින්ම ඔබතුමාගෙන් අද දැනගන්න කැමති මේ මිනුවන්ගොඩ කොරෝනා පොකුර කොයි දක්වා පැතිරලා තිබෙනවද? පළමු දෙවන ආශ්‍රිතයන් දක්වාම පැතිර ගොස් තිබෙනවා. මේ මට්ටම මේ තත්ත්වය කොහොමද මේ වන විට අපිට විග්‍රහ කරගන්න පුළුවන් වෙන්නේ යුද හමුදාපතිතුමනි? රංගන ඇහුව ප්‍රශ්නෙට ඔව් දෙවන ආශ්‍රිතයන් දක්වා විහිදිච්ච තත්ත්වයක් අපි දකිනවා සමහර තැන්වල. නමුත් සමහර පුද්ගලයන් තමුන්ට කිසිදු ආශ්‍රයක් මෙම ඇඟලුම් කම්මල හා සම්බන්ධ නැති බවට ප්‍රකාශ කරත් අවසන් වශයෙන් අපි බුද්ධ්‍යංශ වලින් මේ සම්බන්ධව ස්වාබලද්දී වගේ අද දක්වා හමුණු සියලු දෙනා වගේ යම්කිසි ආකාරයකින් අවසාන වශයෙන් මිනුවන්ගොඩ මෙම ඇඟලුම් කර්මාන්තශාලාවේ සේවකයෙක් හෝ සේවිකාවකට සම්බන්ධ වෙලා තියෙන බවයි පෙනී යන්නේ. හමුණු සියලුම ආශ්‍රිතයන් ලෝබැඳගෙන අපි කටයුතු කරනු ලබනවා ස්වා බලමින් සිටිනවා. දැනට හමු වෙන වැඩිපුරම ප්‍රමාණයක් හමුවන්නේ අපි තාමත් කල් වේලා ඇතුව යොදවපු මේ නිරෝධායන ඇඳරි නීතිය තිබෙන ප්‍රදේශවලින්. විශේෂයෙන්ම ඊ අද වාර්තා වෙන සංඛ්‍යාවන් වල වැඩිවීමක් දැකුණොත් සම්කිසි ප්‍රදේශයක එවැනි ප්‍රදේශයකට එම බල ප්‍රදේශයකට නිරෝධායන ඇඳරි නීතිය පනවන්නත් පසුබට වෙන්නේ නැහැ කියන එක කියන්න ඕනේ. සංවේදී කාරණාවක් මම ඊළඟට ඔබතුමාගෙන් අහන්නේ ඒ තමයි පිට රට සිට ගෙන්වීම පිළිබඳව කතාව. අපේ ධාරිතාව කොහොමද දරා ගන්න පුළුවන් ප්‍රමාණය කොහොමද ඒ වගේ නිරෝධායන කටයුත්තට? ඔව් ඇත්තටම මේක තාමත්ම සංවේදී කාරණයක්. අපේ විදේශ රටවල ඉන්න අපගේම ශ්‍රී ලාංකිකයන් බොහෝම බලාපොරොත්තු සහගතව ශ්‍රී ලංකාවට පැමිණීමට බලාපොරොත්තු සිටිනවා. නමුත් මේ වන විටත් රංගන නිරෝධායන මධ්‍යස්ථාන 96ක් යටතේ 10500කට ආසන්න සංඛ්‍යාවක් ත්‍රිවිධ හමුදාව මගින් නිරෝධායන කරමින් සිටිනවා. මේක 10500 11500 කරගැනීමේ අපහසුතාවයක් නෙමෙයි තිබෙන්නේ. අපහසු වුණත් අපි ඒක කරනවා. නමුත් ප්‍රශ්නේ තිබෙන්නේ මේක ඒ නිරෝධායන කරන තැන්වලත් තවත් පුද්ගලෙක්ට බෝ වෙන නොවන ආකාරයෙන් රඳවගෙන තමයි මේ ක්‍රියාවලිය සාර්ථකව අපි අරන් යන්න ඕනේ. ඉතින් විශේෂයෙන්ම ඔවුන් එන ආයුලුන්ගේ ආරක්ෂාව එන සෑම ගුවන් යානයකම දැන් ඊයේ දිනෙත් මේ ආකාරයෙන් පිටරට වලින් ආපු 3 දෙනෙක් වාර්තා වුණා කොයිඩ් ආසාදිතයන්. ඉතින් සෑම ගුවන් යානක
වගේ මේ ආසාදිතුන් පැමිණෙනවා. ඉතින් ඒ සියලුම කාරණා සැලකිලිගෙන තමයි දැනට తాවකාලිකව මේක දින ගාණක් ඉස්සරහට දාලා තියෙන්නේ. බොහෝ දුරට ඉදිරියේදී මේ තත්ත්වයක් එක්ක අපිට අනිවාර්යයෙන්ම මොවුන් රැගෙන ඒමට අපි කටයුතු කරනවාමයි. ඊයේ දිනේදී මන්නාරම ප්‍රදේශයේ පට්ටිතෝට්ටම් සහ පෙරියකඩේ යන ප්‍රදේශද නැවත දැනුම් දෙනතුරු හුදකලා ගම්මාන ලෙස නම් කරනු ලැබුවේ එම ප්‍රදේශවලින් COVID-19 ආසාදිතින් වාර්තා වීමත් සමගයි. එමෙන්ම කැලණිය විශ්වවිද්‍යාලයේ සමාජ විද්‍යාපීඨයේ සිසුවියකට COVID-19 වෛරසය ආසාදනය වීම සම්බන්ධයෙන් එම විශ්වවිද්‍යාලය නිවේදනයක් නිකුත් කර තිබෙනවා. අදාළ සිසුවියගේ පියා මිනුවන්ගොඩ බ්‍රැන්ඩික්ස් කර්මාන්තශාලාවේ සේවය කර ඇති අතර ඔහුට වෛරසය ආසාදනය වී ඇති බවට තහවුරු වීමෙන් පසුවයි දියණියට PCR පරීක්ෂණ සිදු කර ඇත්තේ. ඒ අනුව ඇය නවාතැන්ගෙන සිටි නේවාසිකාගාරයේ සිසුවියන් සහ කාර්ය මණ්ඩලයට අයත් 11 දිනකු ස්වයං නිරෝධායනයට යොමු කිරීමට පියවර ගත්තා. කෙසේ වෙතත් මිනුවන්ගොඩ බ්‍රැන්ඩික්ස් පොකුරෙන් COVID-19 රෝගීන් වාර්තා වීමත් සමග එම විශ්වවිද්‍යාලයේ මීට දින කිහිපයකට පෙර වසා දැමීමට බලධාරීන් පියවර ගත්තේ කැලණිය විශ්වවිද්‍යාලයේ මිනුවන්ගොඩ බ්‍රැන්ඩික්ස් පොකුර පැතිර යන ප්‍රදේශයේ ආශ්‍රිත වීම හේතුවෙන්. මේ අතර ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ සිසුවියකටද පසුගියදා COVID-19 ආසාදනය වී ඇති බවට හඳුනාගත් අතර එම සිසුවියගේ පෞද්ගලික නවාතනයේ නතර වී සිටි ඇගේ මිතුරියකටද COVID-19 ආසාදිත බවට තහවුරු වී තිබෙනවා. කෙසේ වෙතත් අදාළ සිසුවියන් නතර වී සිටින නිවෙස්හිමි කාන්තාව සහ පිරිමි පුද්ගලයාගේ PCR පරීක්ෂණ සිදු කළ අවස්ථාවේදී අනාවරණය වුණේ අදාළ පුද්ගලයින්ට වෛරසය ආසාදනය වී නොමැති බවයි. එමෙන්ම රුහුණු විශ්වවිද්‍යාලයේ ශිෂ්‍යාවකගේ පියෙකුටද COVID-19 වෛරසය ආසාදනය වී ඇති බවට තහවුරු වී ඇති බවයි එම විශ්වවිද්‍යාලයේ ප්‍රකාශකයෙකු පැවසුවේ. පවතින තත්ත්වය සැලකිල්ලටගෙන මහජනතාවට අවධානයෙන් කටයුතු කරන ලෙසයි සෞඛ්‍ය අංශ දැනුම් දෙන්නේ. COVID-19 කියන්නේ ගෝලීය වසංගතයක්. එය අද හෙට ඉවර වෙන දෙයක් නෙවෙයි. අපේ රටට විතරක් වෙනම මේක රෝගේ පාලනය කරලා අපිට නිදහසේ ඉන්න බෑ. ඒක නිසා මේ ලෝකෙම COVID-19 වසංගතයේ තුරන් වෙන තාක්කල් අපිටත් මේ COVID-19 සමග ජීවත් වෙන්න සිද්ධ වෙනවා. අපි මේ තත්ත්වය අපි සාමාන්‍ය ජන ජීවිතයේ උපරිම මට්ටමින් අපිට හැකි උපරිම මට්ටමේ කරගෙන යන ගමන් COVID-19 රෝගය පාලනය කිරීම වැදගත් වෙනවා. එතෙන්දී ජනතාවගේ පැත්තෙන් ලබා දෙන දායකත්වය ඉතාමත්ම වැදගත් වෙනවා. මේ ඉතාමත්ම සරණ කාරණා කීපයක් ජනතාව විසින් ඉටු කරයි කියලා අපි බලාපොරොත්තු වෙනවා. ඒ ප්‍රධානම දේ තමයි අනවශ්‍ය විදිහට සමාජයට පැමිණීමෙන් වළකී. පුළුවන් උපරිම ආකාරයෙන් සමාජයට පැමිණීමෙන් වැළකීලා තමුන්ගේ ගෙවල් වලට වෙලා ඉන්න අවශ්‍ය කාරණා පුළුවන් තරම් දුරස්ත ක්‍රමයට දුරකථන මාර්ගයෙන් අන්තර්ජාලය හරහා වෙනස් සමාජ මාධ්‍ය දාලා හරහා අපිට කරගන්න පුළුවන් ගොඩක් දේවල් තියෙනවා. ඒ විදිහට කරන්න අත්‍යවශ්‍යම අවස්ථාවකදී සමාජයට එනකොට දුරස්තභාවය පවත්වාගෙන යන්න මීටරයක පහතරේ හැම අවස්ථාවකම පවත්වාගෙන යන්න ඒ ප්‍රවාහනයේදී වෙන්න පුළුවන් මගතොටේදී වෙන්න පුළුවන් වෙළඳසැලකදී පන්සලකදී පල්ලියකදී කාර්යාලයකදී වෙන්න පුළුවන් ඒ කොතනකදී වුණත් මීටරයක දුරස්තභාවය පවත්වාගෙන යන්න නිසි පරිදි මුඛාවරණයක් දිගින් දිගටම පැනගෙන සිටින්න. ඒ වගේම අත නිතරම සබන් දාලා හොදලා හොඳින් පිරිසුදු තියන්න. මේ කටයුතු ටික කරනවා නම් අපිට පුළුවන් වෙනවා COVID-19 රෝගය පාලනය කරන්න. පවතින COVID-19 වෛරස ව්‍යාප්තිය සැලකිල්ලටගෙන ප්‍රදේශ කිහිපයකට පනවා ඇති නිරෝධායන ඇඳරි නීතිය කඩකල තවත් 19 දෙනෙකු ගත වූ පැය 24 තුළ අත්අඩංගුවටගෙන තිබෙනවා. පොලිස් මාධ්‍ය ප්‍රකාශක නියෝජ්‍ය පොලිස්පති අජිත් රෝහණ මහතා පැවසුවේ මේ දක්වා කාලය තුළ ඇඳරි නීතිය කඩකල පුද්ගලයන් 120 දෙනෙකු අත්අඩංගුවටගෙන ඇති බවයි. වාහන 37ක් පමණ පොලිස් භාරයට ගෙන තිබෙනවා. ඒ අතර ත්‍රිරෝද රථ, යතුරු පැදි, ලොරි, වෑන් රථ වෙනවා. ඒ වගේම තවදුරටත් මේ නිරෝධායන ඇඳරි නීතිය අපි ක්‍රියාත්මක කරනු ලබනවා. ඇඳරි නීතිය තියෙන ප්‍රදේශවල වෙළඳසැල්, විශේෂම ආහාර වෙළඳසැල්, ඒ වගේම ෆාමසි උදෑසන 8 සිට රාත්‍රී 8 දක්වා විවෘත කිරීමේ හැකියාවක් තියෙනවා. ඒ ස්ථානවල උවත් සෑම විටම අත්පිරිසුදු කර ගැනීමට උෂ්ණත්වය පරීක්ෂා කිරීමට අවශ්‍ය උපක්‍රම තිබිය යුතුයි. ඒ බලධාරීන් එම නැත්නම් ඒ පාලකීන්, ව්‍යාපාරිකීන් විසින් නියමිත ක්‍රමවේදයන් සකස් කර තිබීම අත්‍යවශ්‍ය වෙනවා. මහජනතාව මුදල් පරිහරණය කිරීමේදී, ක්‍රෙඩිට් කාඩ් පරිහරණය කිරීමේදී, ස්වයංක්‍රීය ටේලර් යන්ත්‍ර භාවිතා කිරීමේදී ඒ භාවිතා කළ විගසම අත්පිරිසුදු කරගන්න මේක ඉතා අත්‍යවශ්‍ය දෙයක් වෙනවා. විශේෂයෙන්ම මුදල් නෝට්ටු සංසරණය වෙනවා. අතින් අතට සමහර විට දසදහස් ගණනක් මේ මුදල් නෝට්ටු භාවිතා කර තියෙන්න පුළුවන්. ඉතින් ඒ නිසා ඒ ගැන ඔබගේ අවධානය යොමු කර කටයුතු කරන ලෙස ඉල්ලා සිටිනවා. හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා අද පෙරවරුවේ පාස්කු ප්‍රහාරය සම්බන්ධයෙන් විමර්ශනය කෙරෙන ජනාධිපති කමිෂන් සභාව හමුවේ සාක්ෂි ලබා දීම සඳහා පැමිණියා. හිටපු ජනාධිපතිවරයා මෙම ජනාධිපති කමිෂන් සභාව හමුවේ අද පෙනී සිටින්නේ දෙවැනි දිනටයි. හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා පාස්කු ප්‍රහාරය සම්බන්ධයෙන් විමර්ශනය කෙරෙන ජනාධිපති පරීක්ෂණ කොමිෂන් සභාව හමුවට අද පෙරවරු 9:50ට පමණ පැමිණියා. පසුගිය 5 වෙනිදා හිටපු ජනාධිපතිවරයා මෙම කොමිසම හමුවේ පළමු වතාවට පෙනී සිටියා. හිටපු පොලිස්පති පූජිත ජයසුන්දර, හිටපු ආරක්ෂක ලේකම් හේමසිරි ප්‍රනාන්දු යන මහතුරුන් පසුගිය දින කිහිපය තුළ කොමිසම හමුවේ සාක්ෂි ලබා දුන් අතර එහිදී හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා සම්බන්ධයෙන් ඔවුන් ආන්දෝලනාත්මක ප්‍රකාශ සිදු කළා. එවන් පසුබිමක් තුලයි අද දෙවැනි දිනටත් හිටපු ජනාධිපතිවරයා සාක්ෂි ලබා දීම සඳහා කොමිසම හමුවට පැමිණියේ. හිටපු ජනාධිපතිවරයා සමග ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ මහලේකම් දයාසිරි ජයසේකර සහ මහින්ද අමරවීර යන මහතුරුන්ද පැමිණියා.
මේ අතර හිටපු ජනාධිපතිවරයාගේ සාක්ෂිවලට සවන් දීම සඳහා හිටපු පොලිස්පතිවරයා සහ හිටපු ආරක්ෂක ලේකම්වරයාද අද පෙරවරුවේ කොමිසමට පැමිණ සිටියා. මද්‍රව්‍ය ජාවාරම් මැඩ පැවැත්වීමේ මෙහෙයුම් දිවයින පුරා තවදුරටත් ක්‍රියාත්මකයි. එලෙස සිදු කළ මෙහෙයුම්වලදී සැකකරුවන් රැසක් හෙරොයින් ඇතුළු විවිධ වර්ගයේ මද්‍රව්‍ය සමග අත්අඩංගුවට ගැනීමට ආරක්ෂක අංශ කටයුතු කළා. මොරගහයන පොලිසිය කළ මෙහෙයුම්වලදී මද්‍රව්‍ය ජාවාරමේ නිරත තරුණ යුවලක් අත්අඩංගුවට ගැනීමට හැකි වුණා. හෙරොයින් ග්‍රෑම් 10ක් සමග 26 හැවිරිදි තරුණියක් මොරගහයන තලගල ප්‍රදේශයේදී අත්අඩංගුවට ගැනීමට කටයුතු කර තිබූ අතර පසුව ඇයගෙන් ලද තොරතුරු මත හෙරොයින් ග්‍රෑම් 100ක් සමග ඊයමීගොඩ බොරකැටිය ප්‍රදේශයේදී තවත් තරුණයෙකු අත්අඩංගුවට ගැනුණා. මේ අතර අනුරාධපුර කුරුන්දන්කුලම වේලිගොවි ජනපදයේ 11 කොටසේ මුඩුබිමක වළදමා තිබූ කේරළ ගංජා කිලෝග්‍රෑම් 24ක් සොයා ගැනීමට අනුරාධපුර පොලිසිය කටයුතු කළා. බුද්ධ්‍යංශ වෙත ලද තොරතුරකට අනුව පොලිස් නිල සුරකින්ගේ සහාය මතයි එම ගංජා සොයා ගැනීමට හැකි වුණේ. පසුව යාබද නිවසක් පරීක්ෂා කිරීමේදී තවත් ගංජා කිලෝග්‍රෑම් 1ක් සොයා ගැනීමට හැකි වුණා. සිද්ධිය සම්බන්ධයෙන් 19 හැවිරිදි තරුණයෙකු සහ කාන්තාවක් මෙන්ම තවත් පුද්ගලයෙකු අත්අඩංගුවට ගැනීමටයි පොලිසිය කටයුතු කළේ. අත්අඩංගුවටගත් තරුණයාගේ මව තවත් පුද්ගලයෙකු සමග එක්ව මෙම ජාවාරම පවත්වාගෙන ගොස් ඇති බවට අනාවරණය වීමත් සමග ඔවුන් ප්‍රදේශයෙන් පලා ගොස් තිබෙනවා. පලා ගොස් ඇති පුද්ගලයා අනුරාධපුර මහනගර සභාවේ සේවකයෙක් බවට අනාවරණය වී ඇති අතර සැකකරුවන් සොයා උතුරු මැද පළාත බහර ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොලිස්පති නන්දන මුණසිංහ මහතාගේ මෙහෙයවීම මත විමර්ශන ක්‍රියාත්මකයි. පලේ පොලිසිය එම ප්‍රදේශයේ නිවසක තිබී කේරළ ගංජා කිලෝග්‍රෑම් 10ක් සමග සැකකරුවෙකු අත්අඩංගුවටගෙන තිබෙනවා. එහිදී සැකකරු සන්තකයේ තිබී මත් ජාවාරමෙන් උපයාගත් බව කියන රුපියල් 14500ක මුදලක්ද පොලිස් භාරයට ගැනුණා. තිස්සමහාරාම කිරින්ද ප්‍රදේශයේ කළ වැටලීමකදී හෙරොයින් මද්‍රව්‍ය සමග පුද්ගලින් දෙදෙනෙකු අත්අඩංගුවට ගැනීමට හැකි වී තිබෙනවා. පොලිසිය කියා සිටියේ කිරින්ද ප්‍රාදේශීය රෝහල අසල නිවසක් පරීක්ෂා කිරීමේදී අදාළ හෙරොයින් සොයා ගැනීමට හැකි වූ බවයි. මාතලේ කළුන්දෑවල ප්‍රදේශයේ සිදු කළ වැටලීමකදී හෙරොයින් ග්‍රෑම් 9ක් සමග සැකකරුවන් තිදෙනෙකු අත්අඩංගුවට ගැනීමට මාතලේ පොලිසියට හැකි වුණා. අත්අඩංගුවටගත් තිදෙන අතර කාන්තාවක්ද වනවා. මෙම සැකකරුවන් සතුව තිබූ බැංකු කාඩ්පත් 7ක් සහ රුපියල් 75000ක මුදලක්ද සොයා ගැනීමට පොලිසියට හැකි වුණා. හෙරොයින් ග්‍රෑම් 25 මිලිග්‍රෑම් 500ක් සමග අඟුලාන සයුරපුර නිවාස සංකීර්ණයේ කාන්තාවක් අත්අඩංගුවට ගැනීමට මොරටුව පොලිස් අපරාධ විමර්ශන ඒකකයේ නිලධාරීන්ට හැකි වී තිබෙනවා. මෙම කාන්තාව හෙරොයින් මද්‍රව්‍ය ජාවාරම් සම්බන්ධයෙන් බන්ධනාගාරගතව සිට මීට දින කිහිපයකට පෙර අපමත නිදහස ලබා පැමිණි කාන්තාවක් බවයි පොලිසිය පැවසුවේ. වැල්ලවාය වෙහෙරයාය ප්‍රදේශයේ කළ වැටලීමකදී ගංජා සහ හෙරොයින් සමග සැකකරුවන් තිදෙනෙකු අත්අඩංගුවටගෙන තිබෙනවා. එමෙන්ම වැල්ලවාය බුදුරුවාගල ප්‍රදේශයේ සිදු කළ වැටලීමකදී හෙරොයින් සමග තවත් සැකකරුවන් දෙදෙනෙකු අත්අඩංගුවටගත් බවයි වැල්ලවාය පොලිසිය පැවසුවේ. ප්‍රදේශ රැසක කොල්ලකෑම් සහ රන්නාභරණ පැහැර ගැනීමට සම්බන්ධ පුද්ගලයෙකු අත්අඩංගුවට ගැනීමට මීගමුව පොලිසියට හැකි වී තිබෙනවා. සැකකරු රන්නාභරණ පැහැර ගන්න ආකාරය ආරක්ෂිත කැමරාවක සටහන්ව තිබුණේ මෙලෙසින්. සැකකරු මෙලෙස පැහැරගන්නා රන්නාභරණ අලෙවි කළ ස්ථානයක හිමිකරුවෙකුද අත්අඩංගුවටගෙන තිබෙනවා. ඔහු පැහැරගෙන තිබූ රන්නාභරණ 12ක් සහ රුපියල් ලක්ෂයක මුදලක්ද සොයා ගැනීමට හැකි වූ බවයි පොලිසිය පැවසුවේ. මේ අතර විෂ මද්‍රව්‍ය පිළිබඳව හා අපරාධකාරී සමාජිකයින් මෙන්ම මද්‍රව්‍ය ජාවාරම්කරුවන් සම්බන්ධයෙන් මහජනතාවට තොරතුරු ලබා දීම සඳහා 1997 සහ 1917 යන නව දුරකථන අංක දෙකක් පොලිස් මූලස්ථානයේ විසින් හඳුන්වා දුන්නා. එමෙන්ම විෂ මද්‍රව්‍ය සම්බන්ධයෙන් දැනුම් දීමට 1997@police.lk විද්‍යුත් ලිපිනය හා අපරාධකාරී මෙන්ම මද්‍රව්‍ය ජාවාරම්කරුවන්ගේ වත්කම් සම්බන්ධයෙන් දැනුම් දීමට 1917@police.lk විද්‍යුත් ලිපිනයද ශ්‍රී ලංකා පොලිසිය විසින් හඳුන්වා දී තිබෙනවා. තවද මෙම තොරතුරු ලබා දීමේදී 0112 440 440 යන ෆැක්ස් අංකය මෙන්ම පොලිස් මාණ්ඩලික නියෝජ්‍ය පොලිස්පති පොලිස් මූලස්ථානයේ කොළඹ 1 යන ලිපිනය ඔස්සේද මහජනතාවට තොරතුරු ලබා දිය හැකියි. මේ අතර ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතාගේ උපදෙස් පරිදි මහල් නිවාස සංකීර්ණවල සිදුවන නීති විරෝධී ක්‍රියා මැඩ පැවැත්වීම අරමුණු කරගෙන නව පොලිස් ඒකක පිහිටුවා තිබෙනවා. ගාලුමුවදුර ග්‍රෑන්ඩ් පාස්, මිහිඳුසෙන්පුර දෙමටගොඩ, මෙත්සඳ සෙවන මෝදර යන ස්ථානවල මෙම නව පොලිස් ඒකක පිහිටුවීම සිදු කෙරුණා. ඒ බස්නාහිර පළාත් ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොලිස්පති දේශබන්දු තෙන්නකෝන් මහතාගේ සහභාගීත්වයෙන් මේ පොලිස් එකක විරුද්ධ කරනවා කියලා කිව්වහම සමහර කට්ටිය සන්තෝෂ වෙනවා ඇති ඒක. ගොඩක් කට්ටිය. අපේ ගෙවල් කිට්ටුව පොලිසියක් දාපුවම හොඳයි අපේ ආරක්ෂාවට කියලා ගොඩක් අය සතුටු වෙනවා. සමහර කට්ටිය නීති විරෝධී දේවල් කරන අය ටිකක් අසතුටු වෙනවා ඇති. නැත්නම් අකමැති වෙනවා ඇති පොලිසියක් දැම්මන් පස්සේ අපේ කටයුතු ටික හරියට කරගන්න බැරි වෙයි කියලා. ඒ නිසා ප්‍රදේශවාසීන්ට මම කියන්නේ අතිගරු ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමාගේ මඟ පෙන්වීම හා උපදෙස් පරිදි මේ ප්‍රදේශයේ තියෙන සෑම මෙවැනි නිවාස සංකීර්ණයකම මේ වගේ පොලිස් මුරපොළවල් අපි විවෘත කරනවා. කෙටි විරාමයක් ලබා ගැනීමටයි මේ සූදානම. Safeguard Surface Disinfectant. Safeguard නිරෝගිමත් දිවියකට.
දැන් යලිත් දේශීය පුවත් කිහිපයක්. හිටපු අමාත්‍ය රිෂාඩ් බදියුදීන්ගේ සොහොයුරු රියාජ් බදියුදීන් නිදහස් කිරීමට අදාළව සියලු විමර්ශන ගොනු සමගින් අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ නිලධාරීන් අද නීතිපතිවරයා හමුවේ කරුණු ඉදිරිපත් කිරීමට නියමිතව තිබෙනවා. මේ අතර රියාජ් බදියුදීන් නිදහස් කිරීමට එරෙහිව අද පෙරවරුවේ පොලිස් කොමිසමට පැමිණිලි දෙකක් ඉදිරිපත් වුණා. හිටපු අමාත්‍ය රිෂාඩ් බදියුදීන් මහතාගේ සොයුරු රියාජ් බදියුදීන් නිදහස් කිරීමට එරෙහිව අද පෙරවරුවේ පොලිස් කොමිසමට මෙම පැමිණිල්ල ගොනු කළේ යුතුයකම සංවිධානය විසින්. මේ අතර සිංහලයේ සංවිධානයේද රිෂාඩ් බදියුදීන්ගේ සොයුරා නිදහස් කිරීමට එරෙහිව පොලිස් කොමිසමට පැමිණිල්ලක් ගොනු කළා. මේ අතර පාර්ලිමේන්තු මන්ත්‍රී රිෂාඩ් බදියුදීන්ගේ සොහොයුරා වන රියාජ් බදියුදීන් මුදා හැරීම සම්බන්ධයෙන් කරුණු විමසීම සඳහා අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ නියෝජ්‍ය පොලිස්පතිවරයා සහ ප්‍රධාන විමර්ශන නිලධාරියා අද නීතිපති කාර්යාලය වෙත කැඳවා තිබුණා. නීතිපතිවරයාගේ සම්බන්ධීකරණ නිලධාරිනී රජයේ අධිනීතිඥ නිශාරා ජයරත්න මෙනවිය සඳහන් කළේ රියාජ් බදියුදීන් මුදා හැරීමට අදාළ විමර්ශනයේ සියලු විමර්ශන ගොනුද නීතිපතිවරයා වෙත ඉදිරිපත් කරන ලෙස දැනුම් දී ඇති බවයි. පවතින තත්ත්වය හමුවේ මහරගම අපේක්ෂාරෝහලෙහි නේවාසික රෝගීන් බැලීමට එන පුද්ගලයන් සීමා කිරීමට පියවරගෙන තිබෙනවා. ඊට අමතරව තවත් සෞඛ්‍ය ආරක්ෂිත ක්‍රමවේදයන් රැසක් අනුගමනය කිරීමටයි රෝහල් බලධාරීන් පියවරගෙන ඇත්තේ. අද පෙරවරුවේ පත්තරේ වැඩසටහනින් කළ සොයා බැලීමේදී එම කරුණු අනාවරණ වුණා. අපි කිව්වා අපේක්ෂාරෝහල පැත්තට ගිහින් ඒ පිළිබඳව හොයා බලනවා කියලා. හොයා බැලිය යුතු ස්ථානයක්. චන්දන ඔබට අවස්ථාව. මේ මොහොතේ සම්බන්ධ කරගන්නවා අපේක්ෂාරෝහලේ අධ්‍යක්ෂතුමා විශේෂඥ වෛද්‍ය වසන්ත දිසානායක මහතා. ආයුබෝවන් සුබ උදෑසන. වෛද්‍යතුමනි අද ආවේ යලි රෝගය ව්‍යාප්ත වෙන අවස්ථාවක මොකද ප්‍රතිශක්තිකරණය අඩු ජනතාව තමයි මේ රෝහලට ප්‍රතිකාර ගන්නෙන්නේ. මගේ රටේ ජනතාව ප්‍රතිකාර ලබන බොහෝ පිරිසක්. වෛද්‍යතුමනි මට මුලින්ම කියන්න ඇත්තටම නිසි සෞඛ්‍ය ආරක්ෂක ක්‍රමවේදයන් අනුගමනය කරලාද තියෙන්නේ? අපි සියලුම සෞඛ්‍ය ආරක්ෂක ක්‍රමවේද මේ COVID-19 රෝගීන් සහ රෝගීන් බලන් දෙන අයත් කාර්ය මණ්ඩලයත් ආරක්ෂා කිරීමට අරන් තියෙනවා. දැන් ඔබ දුට වගේ හැමෝම උෂ්ණත්වය බලලා පරතරයේ තියලා ඒ වගේම බීජාණු හරණය කරලා තමයි අපි ඇතුල් කරන්නේ. කොපමණ කාර්ය මණ්ඩලයක් මේ රෝහලේ ඉන්නවද? ඒ වගේම තමයි නේවාසිකව කොපමණ සංඛ්‍යාවක් ප්‍රතිකාර ලබනවද? සායනික කඩු සඳහා කොපමණ සංඛ්‍යාවක් එනවද? කාර්ය මණ්ඩලය 2000ක් පමණ වෙනවා. ඒ වගේම රෝගීන් 1100ක් හිටියා ඊ වෙනකොට දවසකට 700ක් 750ක් විතර සායන වලට එනවා. ඉතින් විශාල සෙනගක්. මෙතනදී අපි ඇතුල් වෙනකොට මීටරේ පරතරේ තිබ්බත් සමහර වෙලට මම පිළිගන්නවා මේ සායන වලදී අපිට මීටරේ පරතරේ තියන්න බැරි වෙනවා. එහෙම වුණොත් සායන පොලිම තියෙනවා පාරට එනකන්. ඒ හින්දා සායන වලදී අපි තෝරගත්ත අය විතරයි ගන්නෙ. අනිත් එක ලෙඩත් එක්ක එක්කෙනාටයි එන්න දෙන්නේ. ක්ලිනික් එන ලෙඩු ඒ වගේම රෝගීන් බැලීමත් සීමා කරලා තියෙනවා. එක රෝගියෙක් සඳහා අපි අවසරපත් නිකුත් කරන්නේ එක කෙනෙකුට විතරයි. වෛද්‍යතුමනි දැන් මේ රෝගීන්ට ක්ලිනික් වලින් බෙහෙත් ගන්න සෑමදාම මං හිතන්නේ රෝගීන් රෝහලට එන්නේ නැති වුණත් ඔවුන්ට අවශ්‍ය බෙහෙත් ගන්න අනිවාර්යයෙන්ම අවශ්‍යයි. දැන් මිනුවන්ගොඩ ප්‍රදේශයේ ජනතාව වගේම ඒ වගේ දුර බැහැර ප්‍රදේශ වලින් බෙහෙත් ගන්න එනවා ඇති. ඔවුන්ට බෙහෙත් මෙහෙදි ලබා දෙනවද නැත්නම් ඔබතුමන්ලා ඔවුන්ට ඒ බෙහෙත් ඖෂධ තැපෑල මගින් යවීමේ වැඩපිළිවෙලක් තියෙනවද? මේ පිළිකා ඖෂධ කියන්නේ චන්දන ගොඩාක් ගණන් ඒවා සමහරට ලක්ෂ ගණනක්. අපි ඒ වගේ මේ අවදානමක් ගන්න නැහැ මේවා මේ තැපෑලේ යවන්න. මෙහෙමයි කරලා තියෙන සාමාන්‍යයෙන් මාසෙකට බෙහෙත් දෙන එක දැන් ඖෂධ ස්ටොක්ස් තිබුණොත් මාස 3කට දෙනවා. එතකොට මාසෙකට එන්න ඕනි කෙනා මාස 3කට සැරයක් එන්නේ. ඒ වගේම මම කාරණික ඉල්ලා සිටිනවා සමහර තැන් වෙලාවල රෝගියා පැමිණීම අවශ්‍ය නැහැ. කරුණාවෙන් ඉල්ලා සිටිනවා ඔබේ පවුලේ විශ්වාස කෙනෙක් එවන්න. එයත් මම හිතන්නේ මේ පොදු වාහන සේවය එනවට වඩා මම කැමති පෞද්ගලික ඒ කියන්නේ මම කියන්නේ කාර් එකක් කුලියට අරන් එන්න කියලා. මෝටර් සයිකල් එක හරි ආවනම් මොකද එතකොට අර ආරක්ෂක විධිවිධාන පැතිරීමේ වැළැක්වීම සඳහා ඒක උපකාරී වෙනවා. විශේෂඥ වෛද්‍යතුමනි දුරකථන අංකයත් සඳහන් කරොත් හොඳයි. දුරකථන අංකය 0112 850 252 0112 850 253 යන දුරකථන අංක අමතලා අවශ්‍ය උපදෙස් ලබා ගන්න පුළුවන්. ඒ අනුව අපගේ සායන කටයුතු වල සහ රෝගීන් අතුලත් වීම කටයුතු අඛණ්ඩව පවත්වාගෙන යන හැකියාව අපිට ලැබෙනවා. බස්නාහිර සබරගමුව මධ්‍යම සහ වයඹ පළාත්වලත් ගාල්ල සහ මාතර දිස්ත්‍රික්කවලත් විටින් විට වැසි තත්ත්වයක් ඇති විය හැකි බව කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව පවසනවා. කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුවේ අධ්‍යක්ෂ ජෙනරාල් අතුල කරුණානායක මහතා ප්‍රකාශ කළේ දිවයිනට ඊසාන දෙසින් බලපා ඇති පීඩන අවපාතයක් හේතුවෙන් මෙම තත්ත්වය මතුව ඇති බවයි. දිවයිනේ මේ දිනවල තියෙන වර්ෂාපතනයට හේතුව තියෙන්නේ දිවයිනට ඈතින් ඒ කියන්නේ ඊසාන දිශාවෙන් මධ්‍යම බෙන්ගාල බොක්ක අවට ප්‍රදේශයේ උතුරු අන්දමන් දූපත් අසල තියෙනවා
පීඩන අවපාතයක්. මේ පීඩන අවපාතයේ හේතු කොටගෙන දිවයින හරහා තියෙන සුළං තත්ත්වයේ හැමීම වෙනස් වෙලා තියෙනවා. මේක ප්‍රධාන වශයෙන්ම නීති දිශාවෙන් හමන්නේ. එතකොට මේ හේතුව නිසා දිවයිනේ නීතිදිග කොටසේ ඕනෑම අවස්ථාවක වැසි තත්ත්වයන් නිර්මාණය වෙනවා. විශේෂයෙන්ම මේ වැසි සමග සමහර අවස්ථාවලදී සූර්යාලෝකයේ වැටෙන අවස්ථාවක් තියෙනවා. ඒතර ප්‍රධාන වශයෙන් මේ බලපාන්නේ බස්නාහිර, සබරගමු, මධ්‍යම, වයඹ, ගාල්ල, මාතර වගේ දිස්ත්‍රික්කවල ඕනෑම විටක වැසි තත්ත්වයන් ඇති වෙනවා. සූර්යාලෝකයත් ඒ අතර වාරයන් තුළ ඇතිවීමක් තියෙනවා. තරමක තද වැසි අපි අපේක්ෂා කරන්නේ සාමාන්‍යයෙන් සබරගමු සහ මධ්‍යම වගේ පළාත්වල සාමාන්‍ය මිලිමීටර් 50ක පමණ වර්ෂාපතන ලැබීමේ හැකියාවකුත් තියෙනවා. මෙන්න මේ පීඩන අවපාතයේ හේතු කොටගෙන දිවයින හරහා තියෙන සුළඟේ වේගයේ වැඩිවීමක් තියෙනවා. මේ තත්ත්වය බොහෝ විට බලපාන්නේ උතුරු මැද, වයඹ, තිරිකුණාමලයේ, හම්බන්තොට සහ මධ්‍යම කඳුකඩේ බටහිර බෑවුම් පැත්තේ මේ සුළඟේ වේගය පැයට කිලෝමීටර් 50-60 දක්වා ඉහළ යෑමේ තත්ත්වයන් තියෙනවා. දිවයිනට ඊශාන දිශාවෙන් මේ උතුරු අන්දමන් දූපත් අසල තියෙන මේ පීඩන අවපාතය අද රාත්‍රී කාලයේ වෙනකොට ඉන්දියාවේ වෙරළබඩ තීරයට, අන්රායි වෙරළබඩ තීරයට ඇතුළු වෙන ලකුණු තමයි පහළ වෙලා තියෙන්නේ. ඉතින් මේ තත්ත්වයේ තුල එම මුහුදු සීමාවල දීවර හා නායක ප්‍රජාව දීවර කටයුතු වල ලියනෙන්න එපා කියන එක තමයි විශේෂයෙන්ම ඉල්ලන්නේ. මොකද මේ තත්ත්වය අද රාත්‍රී කාලයේදී ඉන්දියාවේ වෙරළබඩ තීරයෙන් ඇතුළු වුණාම මේ පීඩන අවපාතයේ තිබ්බ වක්‍ර බලපෑම දිවෙනෙන් ක්‍රමයෙන් අඩුවීමක් අපි අපේක්ෂා කරනවා. සෝමාවතී රක්ෂිතයේ සිට ගම්වැදුණු තුවාල ලබා සිටි ඇතින්නකට ප්‍රතිකාර කිරීමේ කටයුතු ගිරිතලයේ වනජීවී පශු වෛද්‍ය ඒකකය මගින් ආරම්භ කළා. හක්කපටස් ආහාරයට ගැනීම නිසා මෙම ඇතින්න තුවාල ලබා තිබෙනවා. සෝමාවතී රක්ෂිතයේ සිට මැදිරිගිරිය විජයපුර ප්‍රදේශයට මෙම ඇතින්න ගම් වැදී තිබුණේ මීට දින කිහිපයකට පෙරයි. සිය පැටවා සමග ගම්මානයේ සැරිසරන අතරතුර හක්කපටස් ආහාරයට ගැනීම හේතුවෙන් ඇතින්න තුවාල ලැබුවා. රෝගී තත්ත්වයේ පසු ඇතින්න පිළිබඳව ලද තොරතුරකට අනුව පැමිණි ගිරිතලයේ වනජීවී පශු වෛද්‍ය ඒකකය ප්‍රතිකාර කටයුතු ආරම්භ කළා. ප්‍රතිකාර කටයුතු අතරතුර ඇතින්න මෙල්ල කර ගැනීමට තරමක් අපහසු වුවද දින දෙකකට වරක් ප්‍රතිකාර කටයුතු අකණ්ඩව සිදු කිරීමට අපේක්ෂා කරන බවයි වනජීවී නිලධාරීන් පැවසුවේ. මේ අතර හම්බන්තොට ගොන්නරුව මාර්ගයේ කැලණිගම ආසන්නයේදී වනාලියෙක් මෝටර රථයකට පහර දී තිබෙනවා. වනාලියා දැක බිය වූ මෝටර රථයේ ගමන්ගත් පිරිස වෙනත් රථයකට මාරු වී ඇති අතර අනතුරුවයි වනාලියා මෙලෙස මෝටර රථයට පහර දී ඇත්තේ. විදේශ පුවත් වෙතයි දැන් අවධානය. ලෝපුරා කොවිඩ් ආසාදිත සමස්ත සංඛ්‍යාව 3,77 ලක්ෂය ඉක්මවා ඇති අතර සමස්ත ආසාදිත මරණ 10,81,000 ඉක්මවා තිබෙනවා. අසල්වැසි ඉන්දියාවෙන් ගත වූ දිනේදීත් නව ආසාදිතයින් 67,757ක් හඳුනාගෙන ඇත්තේ ගෙවුණු කාලසීමාවේදී දෛනිකව එරටින් වාර්තා වූ ආසාදිතයින් සංඛ්‍යාවට සාපේක්ෂව අඩු ආසාදිතයින් සංඛ්‍යාවක් ලෙසයි. එරට සමස්ත ආසාදිතයින් සංඛ්‍යාව 71 ලක්ෂයකට අධික වී තිබෙනවා. වෛරසයේ වැඩිම බලපෑමට ලක් වූ ඇමරිකාවේ මේ වන විට සමස්ත ආසාදිතයින් සංඛ්‍යාව 79 ලක්ෂය ඉක්මවා ඇත්තේ ආසාදිත මරණ 2,19,000කට අධික සංඛ්‍යාවක් වාර්තා වීමත් සමගයි. බ්‍රසීලයේ ආසාදිත මරණ 1,50,000 ඉක්මවා ඇත්තේ 50,000කට වැඩි ආසාදිතයින් සංඛ්‍යාවක් වාර්තා කරමින්. මේ අතර ඕස්ට්‍රේලියානු ජාතික විද්‍යායතනයේ මේ සම්බන්ධයෙන් කළ පරීක්ෂණවලදී අනාවරණය වී ඇත්තේ මෙම වෛරසය දින 28කට වැඩි කාලයක් ජංගම දුරකථන තිර ඇතැම් පත්‍රිකා ලෝහ වැනි මතුපිට පෘෂ්ඨ මත රැඳිය හැකි බවයි.